ආයු වැඩේවා නිදුක් වේවා නිරෝගී වේවා. මේ තියෙන්නේ ප්‍රාදේශීය මාධ්‍යවේදීන් අවුව වැස්ස තකන්නේ නැතුව විවිධ ගැහැට විඳිමින් හඹාගෙන ගිහිල්ලා ඊට පස්සේ ප්‍රධාන කාර්යාලයට වාර්තා කරලා කපලා කොටලා කැටයම් දාලා හැඩ කරලා ඊට පස්සේ ට්‍රෑ පුරා නිදිවර්ජිතව ලියලා මුද්‍රණය කරලා අවසානයේදී මහ රෑ තිස්සේ අපි නිදාගෙන ඉඳිද්දි අපේ ගෙදර ගාව කඩේට පත්තරේ අරන් එන්න දරන මහත් අස්වැන්නක ප්‍රතිඵල තමයි මේ අපේ අතේ තියෙන්නේ. ඒ අස්වැන්න අපි නෙලා ගන්නවා කෘතවේදීව පුවත්පත් කලාවේදීන්ට සහ මේ කර්මාන්තයට සම්බන්ධ සියලු දෙනාට ගෞරවය පළ කරමින්. විශේෂ දවසක් වෙනවා අද දවස. හේතුව තමයි ජූලියස් පුචික්. ඔහු හිට්ලර්ගේ කාලේ ජර්මනියේ හිටපු පුවත්පත් කලාවේදියෙක්. රූබෝ ප්‍රාවෝ කියන පත්තරේ කර්තෘවරයා ඔහු. ඔහු චෙකෝස්ලෝවකියානු ජාතිකයෙක්. ඔහු නාසීන්ගේ ක්‍රියාකාරීත්වයට විරුද්ධව දිගින් දිගටම තමන්ගේ පෑන හැසිරුවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අවුරුදු 40 දී පුචික්ව ඝාතනය කරනවා නාසීන් විසින්. ඒක සමරන්න අද සැප්තැම්බර් මාසේ 8 වෙනිදා ජාත්‍යන්තර පුවත්පත් කලාවේදීන්ගේ දිනය හැටියට ලෝකය සමරනවා. අපි පුවත්පත් කලාවේදීන්ට වෘත්තීය ගෞරවයක් සහිත පුවත්පත් කලාවේදීන්ට මේ පත්තර අපේ අතට පත්වන තෙක් මෙහෙ කරන සියලු දෙනාට කෘතවේදීව අද දවසේදී ඒ කියන්නේ සැප්තැම්බර් මාසයේ 8 වෙනිදා ජාතික පුවත්පත් වාර්තා කරන ප්‍රධාන පුවත් වාර්තා කරන සූදානම් පුවත්පත් මාධ්‍යවේදී ප්‍රසාද් මංජු මහත්තයෙක් ඉන්නවා. ආයුබෝවන් ප්‍රසාද්. ඔව්. පුවත්පත් පිළිබඳව කතා කරපු නිසා අද මව්බිම් පුවත්පතේ ප්‍රධාන සිරස්තල දෙකෙන් එකක් තෝරගන්නවා. NGO කල්ලියක් මව්බිම මාධ්‍යවේදීන්ට බුරති මව්බිමේ පළ වූ ලිපියකට උරණ වෙලා මාධ්‍යවේදියෙකුගේ දුරකථනයකුත් උස්සලා පසුපස එළවා ඇවිත් පහර දෙන්නත් හදලා කියලා මව්බිම් වාර්තා කර සිටිනවා. ඔබට සද්ද ඇහෙනවා ඇති ඒ පෙරලන්නේ දෙවෙනි පිටුවේ තමයි විස්තරට එක තියෙන්නේ. ඒ අනුව පාරිභෝගික අයිතීන් සුරැකීමේ ජාතික ව්‍යාපාරය විසින් ඊයේ කොළඹ කැඳවා තිබුණලු මාධ්‍ය සාකච්ඡාවක්. මේ මාධ්‍ය සාකච්ඡාව සඳහා ලක්බිම් පුවත්පතේ මාධ්‍යවේදීන් වන නුවන් හෙට්ටිආරච්චි සහ මව්බිම් පුවත්පතේ මාධ්‍යවේදීන් වන නුවන් හෙට්ටිආරච්චි සහ මාධ්‍යවේදී රුවන්ත නිතුල්ගස්පිටිය දෙදෙනාට මාධ්‍ය හමුවේ සංවිධායකයන් පහර දීමට උත්සාහ කළ තිබෙනවා මේ අවස්ථාවේදී. මේ පිළිබඳ පැමිණිල්ලක් බොරළ පොලිසියට කළා තියෙනවා. ඇමරිකාව විසින් අසාදු ලේඛනගත කළ චීන සමාගම් දෙකකට ශ්‍රී ලංකාවේ අධිවේගී මාර්ග ඉදිකිරීමට අවසර ලබා දීමේ සූදානමක් ඇතැයි ඒක ගැන හෙළි කරන්න සහ ආර්ථික ප්‍රතිවිපාක මේකෙන් මොනවද ඇති වෙන්නේ කියලා මෙන්න මේ කාරණා පිළිබඳව මාධ්‍ය දැනුවත් කිරීම තමයි අරමුණ කියලා සඳහන් කර තිබුණේ. හැබැයි මේ අරමුණ කිව්වට එතෙන්ට ගියාට පස්සේ වෙන කතන්දර ටිකකුත් කියන්න පටන් අරගෙන තියෙනවා. එතනදී තමයි මේ මාධ්‍යවේදීන් ප්‍රශ්න කරලා තිබෙන්නේ. මේ ප්‍රශ්න කළාම මේ මාධ්‍යවේදීන්ට සහ මව්බිම මාධ්‍ය ආයතනයට මේ තර්ජන කරලා තියෙනවා. මව්බිම මාධ්‍යවේදීන් ඊට පස්සේ අහලා තියෙනවා ඔබගේ සංවිධානයට මුදල් එන්නේ කොහොමද? ගිණුම් තියෙන්නේ කොහේද? කවුද වියදම් කරන්න යනුවෙන් ප්‍රශ්න කරන විට රංජිත් විතානගේ හා ඔහුගේ සහායට පැමිණි අසේල සම්පත් නිරුත්තර වූ අතර ඉන් උරණ වූ ඔවුන් පිළිතුරීමට නොහැකිව ආවේගයෙන් හැසිරී තිබේ. අසේල සම්පත් නැමැත්තා මාධ්‍යවේදියෙකු වෙත හඹා යමින් පහර දෙන්නටද මෙහිදී ප්‍රයත්න ගෙන තිබේ. ඒ අනුව NGO නඩයක් මාධ්‍යවේදීන්ට බුරති මව්බිමේ පළ වූ ලිපියකට උරණ වෙලා මාධ්‍යවේදියෙකුගේ දුරකථනයක් උත්සලා කියලා අපි පුවත්පත් කලාවේදීන්ගේ ජාත්‍යන්තර දිනය සමරන දිනේදී ඉස්සෙල්ලම වාර්තා කරනවා. ඔතන දැන් දිනුක දැන් මේ මාධ්‍යවේදී මාධ්‍ය හමුවේදී අහන ප්‍රශ්න කිහිපයක් තියෙනවා. NGO වලට එන්න මුදල් කොහෙන්ද විද්‍යාන වාර්තා මොනවද කියන මේ කාරණේ මම හිතන්නේ ඉතාම බරපතල ප්‍රශ්න කිරීමක්. මොකද දැන් මෙහෙම ඇහුවම නැත්නම් රාජ්‍ය සංවිධාන වල හරියට කේන්ති යනවා. මොකද ඔවුන් කියන්නේ ඔවුන් තමයි දැන් රට හදාන්න එන්නේ කියලා කියන්නේ නැත්නම් රාජ්‍ය සංවිධාන දැන් පහුගිය කාලෙත් ඊට කලිනුත් ඔවුන් තමයි මම හිතන්නේ රට හදාන්න එන්න ඕන කියලා කියන්නේ. දැන් සමහර වෙලාවට දැන් ඔය විමල් විරණසමිතුමා කියන්නේ දැන් NGO නඩවලට කොමිෂන් සභාවල මුල්පුඩු දෙන්න ඕන නම් ජනාධිපතිගෙන් ඡන්දයෙන් පත් කරන්න ඕනේ නැහනේ. හැබැයි මේ රාජ්‍ය සංවිධානවල තියෙන විවිධභාවය කුමක්ද කියන කාරණේ අපි දැක්ක සමහර රාජ්‍ය සංවිධාන මේ රජයේ විගණනය ගැන ප්‍රශ්න කරනවා. හැබැයි ඔවුන්ගේ විගණනය ගැන ප්‍රශ්න කරන කවුරුවත් නැහැ. මේ නිසා තමයි පසුගිය කාලයේදී එක්තරා අවස්ථාවකදී විජිත හේරත් මහතාගේ ප්‍රධානත්වයෙන් පාර්ලිමේන්තු තේරීම් සභාවක් පත් කළා රාජ්‍ය සංවිධාන ගැන තොරතුරු හොයලා නීති පියවර සකස් කරන්න. ඒතකොට නමුත් ඒකත් යට ගියා. මොකද යුද්ධයේ පැවති කාලයේදී රාජ්‍ය සංවිධාන විශාල වශයෙන්
මම හිතන්නේ යුද්ධයට එරෙහිව කටයුතු කරා මතවාද වැපිරුවා. ඒ වගේම සමහර භාණ්ඩ ගෙනල්ලා කොටි සංවිධානය ලබා දුන්නා. මේ කාරණා නිසා රාජ්‍ය සංවිධාන ගැන හොඳ චිත්‍රයක් නෙවෙයි තියෙන්නේ. දැනුත් එහෙම. ඒ නිසා දැන් මම හිතන්නේ වර්තමාන ජනාධිපති අගමැතිට වගකීමක් තියෙන මේ රාජ්‍ය සංවිධාන ඕන විදිහට නටන දෙන්න බැහැ කියලා උන් ප්‍රකාශ කරලා තිනවා. දැන් එහෙනම් ආපහු පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවක් කැඳවන්න වගේ මම හිතන්නේ අවශ්‍යතාවයක් තියෙනවා. මොකද රාජ්‍ය සංවිධාන දිගටම මතවාද වපුරමින් සිටිනවා. මේ කොටි බෙදුම් වාදීන් සහ ඇත්තම මේක රජය අස්ථාවර කරන ආකාරය දේවල් තමයි උන් කරන්නේ. ඒ නිසා ඒක එක්තරා දිගුවක් තමයි මේ මාධ්‍යවේදීන්ට තර්ජනය කිරීම. මොකද මේක ගැන හොයනකොට උන්ට කේන්ති යනවා. මේ යථාර්ථය තේරුම් අරන් මම හිතන්නේ රාජ්‍ය සංවිධානයට ඕන විදිහට නටන්න නොදෙන විදිහට ආණ්ඩුව කටයුතු කරන්න ඕන. රාජ්‍ය නොවන සංවිධානය එහෙම නැත්නම් NGO කලබල ඇති මේ දවස්වල. මොකද කලබලේ ප්‍රපෝසල්ස් ලියනවා. ඒ කියන්නේ සැලසුම් ව්‍යාපෘති වාර්තා ලියනවා. දැන් මොකද 19 වෙනුවට 20 වෙනි සංශෝධනය ඇවිත් තියෙනවා. ඊළඟට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් අනාගතයේදී සිද්ධ වෙලා අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ කතාවතක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා විදේශ රටවල් වලින් සල්ලි ගන්න මේ දවස්වල හරිය කලබල ඇති. ඒ වගේම අර 20 වෙනි සංශෝධනයත් එක්ක නිකන් ගැරන්ඩියට අලු ගැහුවා වගේද ගැරන්ඩියට භූමි තෙල් ගැහුවා වගේද කියලත් සමහර ලාවට සමාජ මාධ්‍යවල එහෙම ප්‍රශ්න කරනවා. 19 පිළිබඳ කතිකාවත පවතිනවා. මේක අලුත් ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීම සඳහාත් හොඳ පෙරනිමිත්තක්. 19 සහ 20 පිළිබඳ මේ ඇති වෙන කතිකාවත මේ සියල්ල එක්ක අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ හැඩය කොහොම වෙන්න ඕනද කියලා දල හැඟීමක් අපිට ඇති කරගන්න පුළුවන්. සමගි ජනබලවේගය ප්‍රකාශ කරනවා එක් පුද්ගලයෙකුට බලතල ගොනුවීම බරපතල වරදක් කියලා. සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී කාවින්ද ජයවර්ධන මහත්මයා කරන ප්‍රකාශයක් අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා. බලයේ එක් පුද්ගලයෙකුට කේන්ද්‍රගත කිරීම බරපතල වරදක්. ජනාධිපතිට කැමැති සංඛ්‍යාවක් ඇමති දුර ලබා දීමත් බරපතල කාරණයක් කියලා යොහු කියන්නේ. ජනාධිපති අපේක්ෂකයෙකුගේ වයස් සීමාව 35 සිට 30 දක්වා අඩු කිරීම නම් හොඳයි. අර්ජුන් මහේන්ද්‍රන් වගේ ද්විත්ව පුරවැසියෙක් රටින් පැනලා ගියොත් මොකද වෙන්නේ? පවුලක් වෙනින් ව්‍යවස්ථාව සංශෝධනය කරන මේ රටේ බහුතරයේ ඡන්දය දුන්නේ නැහැ කියලා ඔහු සඳහන් කර සිටිනවා. ජනාධිපතිවරයාට ඇමරිකන් පුරවැසිකම ඉවත් කරගන්න පුළුවන් නම් ඇයි අනිත් අයට බැරි කියලායි කාවින්ද ජයවර්ධන මහත්මයා ප්‍රශ්න කරන්නේ. 20 වෙනි සංශෝධනයේ ප්‍රධාන කරුණු දෙකක් වෙනස් කළ යුතුයි කියලා ඔහු යෝජනා කරනවා. 13 වෙනි සංශෝධනය ඉවත් කරනවාද පළාත් සභා ඡන්දය පවත්වනවාද රටට මේ ගැන කියන්න කියලා ඔහු කියා සිටිද්දී තිස්ස අත්තනායක මහතා කරන ප්‍රකාශයකුත් තියෙනවා. තිස්ස අත්තනායක මහතා කියා සිටින්නේ 20ට එරෙහිව අධිකරණයට යන්නට සමගි ජන බලවේගයේ සූදානම් බව. මේක අද මව්බිම් පුවත්පත මුල් පිටුවෙත් සඳහන් කර තිබුණා. 20ට එරෙහිව අධිකරණයට යන්නට සූදානම් බව සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක තිස්ස අත්තනායක මහත්මයා සඳහන් කරනවා. ඒ අනුව තිස්ස අත්තනායක මහත්මයාගේ මේ ප්‍රකාශය අද අරුණ පුවත්පත සඳහන් කරනවා. හරිනම් 19 තවදුරටත් පුළුල් කළ පළාත් සභාවට ප්‍රාදේශීය සභාවට වගේම පහළට යෑමක් තමයි සිදු කළ යුතු තිබුණේ. ඒ වගේම රජයේ ඉහළම තනතුරු දරන අයටත් ඒ නීතිය අදාළ කරවන්න තිබුණා. ශ්‍රී ලාංකික අනන්‍යතාව ආරක්ෂා කරනවා කියන්නේ මේකද? දේශීය සලුපිලි පොරවගෙන මේ වගේ ක්‍රියාවලියකට එළඹෙයි කියලා අපි කවදාවත් හිතුවේ නැහැ. ඇයි මේ අයට බැරි තමන්ගේ ද්විත්ව පුරවැසි භාවය ඉවත් කරගන්න? මේ 20 වෙනි සංශෝධනයේ තියෙන අනිත් භයානකම කරුණ විදියට ඔහු පෙන්වා දෙන්නේ හිතුවක්කාර විදියට පත්කිරීම සිදු කරන ජනාධිපතිවරයාට දීලා තියෙන අයිතිය. රටට ඇමතිවරු බරක් කියලා ජනතාව කාලයක් තිස්සේ කිව්වා. ඒ නිසා තමයි 19 ඇමතිවරුන් පත්කිරීමේ සීමා පැනවුවේ කියලා තිස්ස අත්තනායක මහතා ප්‍රකාශ කර සිටිද්දී අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මයා මේකට විද්වත් පිළිතුරක් ලබා දෙනවා. ඒක අපි දිනමින පුවත්පතින් උපුටා ගන්නවා. දිනමින පුවත්පත කියනවා 20 වන සංශෝධනයෙන් කොමිසම් කිසිවක් අහෝසි වෙන්නේ නැහැ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සභාපති ඇමති මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මයා කියනවා. එතකොට ස්වාධීන කොමිෂන් සභාව අහෝසි වෙනවද 20න්? නැහැ. ඒක පට්ටපල් බොරුවක් කියලායි මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මයා කියන්නේ. ඒ අනුව මැතිවරණ කොමිෂන් සභාව, රාජ්‍ය සේවා කොමිෂන් සභාව, පොලිස් කොමිෂන් සභාව, ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිෂන් සභාව, අල්ලාස් සහ දූෂණ කොමිෂන් සභාව, මුදල් කොමිෂන් සභාව, ඡන්ද කොට්ටාස පිළිබඳ සීමා නිර්ණය කිරීමේ කොමිෂන් සභාව වෙන කොමිෂන් සභා 7 දිගටම ක්‍රියාත්මක වන බව අමාත්‍ය ජී.එල්. පීරිස් මහත්මයා කියනවා. ස්ථාවර ආණ්ඩුවක් හදන්න බැරි වුණත් පාර්ලිමේන්තුව විසිරුවා හරින්න බෑ 19 වෙනි සංශෝධනය යටතේ. එහෙම තියාගෙන මොකටද? ඒ නිසායි මේ සංශෝධනය කරන්න කියලා සඳහන් කරනවා. අරුණ පුවත්පතත් තවදුරටත් කියනවා 20න් කොමිෂන් සභාව ශක්තිමත් කරනවා මිසක් අහෝසි කිරීමක් වෙන්නේ නැහැ කියන සිරස්වල යටතේ. ආඥාදායකෙක් බිහි වෙනවාද මේ ව්‍යවස්ථා සංශෝධනයෙන් කියලා නගන ප්‍රශ්නයට මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මයා පිළිතුරු දෙනවා. NGO සංවිධාන කියන්නේ මෙය
19වෙනි සංශෝධනය ප්‍රශංසනීයයි කියලා. ඒ නිසා ඒකට අත තියන්න එපා කියනවා. ඔවුන් බයයි මේ බලතල ජනාධිපතිවරයාට දෙන්න. ජනාධිපතිවරයා කියලා කියන්නේ රටේ ජනතාවගේ ස්වර්ජන ඡන්දයෙන් පත්වෙච්ච පුද්ගලයා. එතුමා ජනතාවට වග කියනවා. මොකද ඊළඟ ඡන්දයෙන් ඕන්නම් ජනතාවට පුළුවන් ඔයාව ගෙදර යවන්න. ඒත් ව්‍යවස්ථා මණ්ඩලය කාටද වග කියන්නේ? ඔවුන් කාගෙන්ද වරම් ලබාගෙන තියෙන්නේ? පසුගිය කාලේ ජනාධිපති අගමැති කැබිනට් මණ්ඩලයේ මන්ත්‍රීවරු වෙනස් වුණා. ඒත් වෙනස් නොවෙච්ච එකම දේ තමයි ව්‍යවස්ථා සභාව. එතකොට එහෙම ජනතාවටත් වග කියන්නේ නැති ආයතනයක් වටා බලය කේන්ද්‍රගත වීම නෙවෙයිද හානිකර කියලායි ජීඑල්පීඩී සමාජවේදා ප්‍රශ්න කර සිටින්නේ. මොකද 19 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ද්වේෂ සහගතව රාජපක්ෂ පවුල විනාශ කරන්න ගෙන නිසා විනාශ වුණේ රට. ඊළඟට ඒ පහුගිය කාල සීමාවදී මේ ශිෂ්ටයි කියන 19 වෙනි සංශෝධනයෙන් රටේ ආර්ථිකයේ සංවර්ධනය වුණාද? ආරක්ෂාව තහවුරු වුණාද? එමෙන්න සමාජීය පරිවර්තනයක් සුබවාදීයන්ගෙන් සිද්ධ වුණාද? ඊළඟ කාරණාව තමයි විමසන්නේ දැන් මුක්තියක් ජනාධිපතිවරයාට තියෙන මුක්තිය පිළිබඳව. එහෙම නැත්නම් අර නඩු පැවරීමේ කටයුතු සඳහා තියෙන මුක්තිය පිළිබඳව 19 වන ව්‍යවස්ථා සංශෝධනයේ තිබෙන තාක්කල් ජනාධිපතිවරයා උසාවි ගානේ රස්සා දිවිය යුතුයි. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාටත් අධිකරණ පද්ධතියෙන් පිටස්තර ආයතන වලට ගෙන ගියා. කොමිෂන් සභාව ඉදිරියට ගෙන ගියා. මේ කොමිෂන් සභාව ඉදිරියට ගෙන ගියා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. ඒ නිසා තමයි මුක්තිය අවශ්‍ය වන්නේ. මුක්තියේ සාධාරණ බව සිවා පසුපතටෙහි මල්ලිකාරච්චි නඩුව මගින් තහවුරු කර තිබෙන බවත් ජීඑල්පීඩී සමාජවේදයා විදග්ධ පිළිතුරක් ලබා දී තිබෙනවා. මම මේ 19 ගැන කතා කරාදී දැන් කාවින් ජයවර්ධන මහත්මයා කියනවා කැබිනට් මණ්ඩලය වැඩි කරන්න පුළුවන් කියලා. නමුත් අපි දැක්ක පහුගිය ආණ්ඩු කියන්නේ මේ ජනාධිපතිවරයා පත් වුණාට පස්සේ මහමැතිවරණ පවත්වනතුරු ආණ්ඩුව හිටියේ කැබිනට් මණ්ඩලය 15යි. වැඩි කරේ නැහැ. ඒක දැනුත් 30ක් කරන්න පුළුවන් තාමත් ඉන්නේ 26යි. එතකොට ඒ ප්‍රායෝගිකව ඔප්පු කරලා තියෙනවා කැබිනට් මණ්ඩලය අවශ්‍ය ආකාරයෙන් වැඩි කරන්න ඕනේ නැහැ කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. ඒ එකක්. අනිත් එක තමයි දැන් 37 තැනක මහත්මයා කියන 19 තිබුණාට දැන් අර ඇමති මණ්ඩලයේ කතාව ආපහු කියනවා. හැබැයි 10 වෙනි සංශෝධනයේ තියෙනවා ජාතික ආණ්ඩුවක් හදනවා නම් යෝජනාවක් ගැන පාර්ලිමේන්තුවේ බහුතරය අරගෙන සරල බහුතරයෙන් පුළුවන් ඇමති දුර වැඩි කරගන්න. ඒක ගැන කවුරුත් දැන් කතා කරන්නේ නැහැ. ඒතර ඒක කතාව. අනිත් එක තමයි අර්ජුන මහින්දන් ගැන කියන කවින් ජයවර්ධන. අර්ජුන මහින්දන් යනකම් බලාගෙන හිටියේ ඔහු නියෝජනය කර රජයේ ජනාධිපති සහ අගමැතිතුමා තමයි අර්ජුන මහින්දන් යනකම් බලන් හිටියේ. හරි. ඒ අනිත් කාර්යය තමයි පළාත් සභා මැතිවරණ කල් දැමීම කතා කරන්නේ. පළාත් සභා මැතිවරණ කල් දැමීම මොකද හේතුව? පහුගිය ආණ්ඩුව කාලේ පළාත් සභා මැතිවරණ කල් දාන විවිධ සංශෝධන ගෙනාවා. ජනතා විමුක්තිය කියන දැන් ජනතා විමුක්තිය බිමල් රත්නායක මහත්මයා දිනමින පුවත්පතට ප්‍රකාශ කරලා තියෙනවා මේ 3-2 ජනවරින් පාර්ලිමේන්තුව මිය ගිහින් කියලා. 3-2 ජනවරමක් ලබා දීලා තියෙන ජනතාව ඒ ප්‍රතිපත්ති අනුව මොකද කිව්වා ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕන 19 වෙනි අඩුපාඩු ගැන. හැබැයි 19 වෙනි අඩුපාඩු ගැන සමග ජනබලවේගයවත් ජනතා විමුක්ති පෙරමුණවත් මේ 37 තැනක මහත්මයාත් කාවින් ජයවර්ධන මහත්මයා කවුරුවත් කතා කරන්නේ නැහැ. ඒතකොට 19 නිසා වෙච්ච දේවල් පොලිස්පති විශ්‍රාමතුරු ඉවත් කරගන්න බැරි වුණා. ඡන්දයක් තියන්න බැරි වුණා. එතකොට ජනාධිපතිතුමා අගමැතිතුමා අතර විරසකේ නිසා රට ආපස්සට ගියා. ආයෝජකයෝ ආවේ නැහැ. සංවර්ධන ක්‍රියාවලිය ආපස්සට ගියා. ඒතකොට මේවට කවුද කියන්නේ? ඒතකොට ජනතාව ඡන්ද දෙන්නේ මේකටද? ආපහු රණ්ඩු කර කර අවුරුදු 5ක් බලන් ඉන්නද? මේ කියන කාරණා ගැන මම ප්‍රායෝගිකව කල්පනා කරන්න ඕන. ඊළඟට අධිකරණ අමාත්‍ය අලි ශබ්‍රි මහත්මයා කරන ප්‍රකාශයක් අද අරුණ පුවත්පත කියනවා අපි ඉන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන කිය ඉන්න නෙවෙයි අපි වැඩ කරන්නයි ඇවිත් තියෙන්නේ. කළුතර කටුකුරුන්දේ ඉපදිලා මුස්ලිම් විද්‍යාලයෙන් සාමාන්‍ය පෙළ දක්වා උගත් අධිකරණ අමාත්‍යවරයාට උපහාර පිදීමේ උත්සවයක් සියලු ජන කොටස් වල සහභාගීත්වයෙන් පැවතුණා. පහුගිය දවසක එතනදී තමයි අමාත්‍යවරයා මේ බව සඳහන් කරන්නේ. ඔහු එතෙන්දිත් සඳහන් කරනවා මේ 19 වෙනි සංශෝධනය වෙනුවට ඇයි 20 ගේන්නේ කියලා. දැන් බලන්න බුද්ධි වාර්තා 98ක් තිබිලත් පාසුකු ප්‍රහාරය වළක්වා ගන්න බැරි වුණා. ඒ වෙසනින් අපේ රටේ අහිංසක අපේ කතෝලික සහෝදර සහෝදරයන් විශාල ගණනක් මිය ගියා. ආබාධයටපත් වුණා. ඊට පස්සේ මේ රටේ හැම මුස්ලිම් මිනිහෙක්ම ත්‍රස්තවාදියෙක් විදිහට හංවඩු ගැවුණා. ඒකට වගකිය යුතු එක් පුද්ගලයෙක් වෙච්ච පොලිස්පතිවරයා ඉවත් කරගන්න තවමත් අපිට බැරි වෙලා තියෙනවා. 19 නිසා ඔය ස්වාධීන කොමිෂන් සභාව ගෙනාවට වැඩක් වුණාද කියලා ඔහු ප්‍රශ්න කරනවා. ඊළඟට ඔහු සඳහන් කරන තවත් කාරණයක් තමයි ජාතික සමගිය පිළිබඳව. ජාතික සමගිය පිළිබඳව සඳහන් කරලා මහජාතිය අතහැරලා සුළු ජාති ඉස්සරහට ගින් දියුණු වෙච්ච රටවල් කවුරුවත් ගැන ලෝකේ නැහැ සටහනක් කියලා අලි ශබ්‍රි මහත්මයා සඳහන් කරනවා. තමන්ගේ කතාව ඉවර කරන්නේ මේ රටේ සිංහල මුස්ලිම් දමිළ සමගිය දිනේවා සිංහල මුස්ලිම් සහෝදරත්වයේ තව තවත් වැඩි දියුණු වේවා සියලු දෙනාටම යහපතක් වේවා කියලා ප්‍රකාශ කරමින් ඊළඟට මේ ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව තවදුරටත් අද දවසේ ජාතික පුවත්පත් වාර්තා කරනවා. ඒ අනුව විගණන සංගමය 20 හැටි ජනපතිට කියයි කියලා නිරන්ත මధుරාවල වාර්තා කරන අරුණ පුවත්පතට 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් රාජ්‍ය විගණන සේවයේ පත් කිරීම උසස් කිරීම ඇතුළු පරිපාලන කටයුතු රාජ්‍ය සේවා කොමිෂන් සභාවට පැවරීමේ හේතු
හේතුවෙන් බිගණකාධිපතිවරයාගේ ස්වාධීනත්වයට හා විෂයපතයට සිදුවන බලපෑම් පිළිබඳව ලිඛිතව දන්වා තිබෙන බව සඳහන් කර සිටිනවා. ඒ වගේම දින මින පුවත්පත කියනවා අපි කොහොමත් මේකට කැමති නැහැ කියලා, අපිත් 20ට කැමති නැහැ කියලා ආර් සම්බන්ධන් මහත්මයා කරන ප්‍රකාශය දින මින පුවත්පත වාර්තා කරනවා. සම්බන්ධන් මහත්මයා ගැන නම් ඒ කියන්නේ ප්‍රසාද් කැමති නැහැ කියන එක ඉතර පුදුම වෙන දෙයක් නෙවෙයි. ඔව් ප්‍රසාද් අපි මේ ඉක්මනින්ම දැන් ඊළඟ කාරණාවට අවධානය යොමු කරමු. ඒ තමයි අද ජාතික පුවත්පත් බොහොමයක් වාර්තා කරන කාරණාව මුල් පිටුවේ මණික් හා ස්වර්ණාභරණ මත බදවා මණික් හා ස්වර්ණාභරණ මත පනවා ඇති බදු ඉවත් කරනවා. ඉතා ඉක්මනින් කාලය ගලාගෙන නිසා තමයි මේ පැටලෙන්නේ ටැපලෙන්නේ. 104ක පොලියක් යටතේ ස්වර්ණාභරණ නිෂ්පාදකයන්ට මිලියනයක සහනයක් දෙනවා. මොකද මණික් සහ ස්වර්ණාභරණ කර්මාන්තකරුවන් වෙනුවෙන් 1971 ඉඳලා ක්‍රියාත්මක වෙච්ච බදු සහන 2018 දී අත්හිටුවා. ඒ අනුව 2018 දී 15%ක රත්තරන් ආයනන බද්දක් පනවලා තිබෙනවා. ඒක ඉවත් කරන්නට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තීරණය කළ තිබෙනවා. ඒ වගේම මණික් සඳහා වන ලෝක වෙළඳපොලේ කේන්ද්‍රය බවට පත් කිරීමට ශ්‍රී ලංකාවට නොහැකි වීම ආශ්‍රිත ගැටලු නිරාකරණයට රාජ්‍ය මන්ත්‍රී ලොහාන් රත්වත මහත්මයා ඉදිරිපත් කරපු යෝජනා 14ක් දීර්ඝ විදියට සාකච්ඡා කළ තිබෙනවා. වතු සමාගම් වලට මණික් ඉල්ලම් සහිත වගා නොකළ ඉඩම් මණික් කර්මාන්තයට නිදහස් කර ගැනීමට පවරා ඇති බාධක ඉවත් කර ගැනීම සඳහා මේ හිදී සාකච්ඡාවට ලක් වී තිබෙනවා. මෙතනදී පරිසරය ආරක්ෂා වන ආකාරයට කටයුතු කිරීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඊළඟට සාම්ප්‍රදායික මණික් ගරන්නන්ගේ ගැටලු වලට කඩිනම් විසඳුම් සපයනවා කියලා බැසිල් රාජපක්ෂ මහත්මයා සඳහන් කර තිබෙනවා. දැන් මේත් එක්කම කර්මාන්තකරුවන්ගේ පන්නරේ රටේ සංවර්ධනයට යොදාගත යුතුයි කියලා මහාචාර්ය රෝහණ මහලියනාරච්චි මහත්මයා සබර්කම විශ්වවිද්‍යාලයේ හිටපු උපකුලපතිතුමා සඳහන් කර සිටිනවා. ලංකාවේ බතික් අග්නිදිගාසියාවේ නිෂ්පාදනය කරන බතික් වලට වඩා ඉහළ ගුණාත්මක භාවයක් ඇති නිෂ්පාදනයක්. ලංකාවේ බතික් පිළිබඳ විශාල කීර්ති නාමයක් තිබුණා. හැබැයි පහුගිය කාලයක නැති වුණා. ඊළඟට ඉන්දියාවේ උණ කෙඳි වලින් සහ කෙසෙල් කෙඳි වලින් සාදන අත්‍යන්තර සාරි ඉතා මිල අධිකයි. මේ රාජ්‍ය අමාත්‍යාංශයෙන් මෙන්න මේ වගේ දේවල් ගැන හිතන්න ඕනේ. ඒ වගේම ජනතාව ඇලුමිනියම් බෙලෙක් වැනි ලෝහ භාණ්ඩ වලින් ඉවත් වෙලා මැටි භාණ්ඩ වලින් තනපු ඒ කියන්නේ මැටි වලින් තනපු වළං කෝප්ප ආදිය සඳහා අවධානය යොමු කරමින් සිටිනවා. මේවා කෙරෙහි අවධානය යොමු කරන්න ඕනේ අමාත්‍යාංශය. ඊළඟට නැව් සහ බෝට්ටු කර්මාන්තයේ මෝටර රථ දුම්රිය මැදින නිෂ්පාදනය වැනි මහා පරිමාණ කටයුතු සඳහා අවධානය යොමු කරලා තිබෙනවා. මේක වැදගත් කාරණයක් කියලා සඳහන් කරන දැන් මේකත් එක්ක ඊළඟට මතුවෙන ගැටලුව තමයි මේ කර්මාන්ත සඳහා ආයෝජනය කරන්න මුදල් ඕනේ. ඒ නිසා තමයි අර 104 අඩුපොලියට ණය දෙන්න තීරණය කරන්නේ. අද ඩේලි FT පුවත්පතත් සඳහන් කරනවා අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්මයා කියනවා දැන් මේ මොහොතේ කවුරු හරි කොටස් වෙළඳපොලේ ආයෝජනය කළොත් ඔවුන්ට හෙට දවසේදී ඉතා හොඳ ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් බව. ප්‍රසාද් අපි විරාමයකින් පස්සේ ඔබ සඳහන් කරන්න හිතපු කාරණා කතා කරමු. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා සඳහන් කරා මේ කොයිතරම් විශේෂණ පද යෙදුවත් ඡන්ද ව්‍යාපාරවලදී හැබැයි මිනිස්සු කොහොමද කියලා සැබෑ දේශපාලන ක්‍රියාකාරීත්වය තුළදී පැහැදිලි කරගන්න පුළුවන්. චන්ද්‍රසිරි ගජදීර අනුස්මරණ උළෙලේදී කරපු ප්‍රකාශය අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා. ඒ අනුව ත්‍රස්තවාදීන් පුනරුත්ථාපනය සාර්ථක වීමට ගජදීරගේ දේශපාලනය උගත්කම සහ මහත්මා ගුණය දායක වුණා කියලා කෘතවේදීව එතුමා සිහිපත් කරනවා. ඊළඟට අද දිනමින පුවත්පතට අවධානය යොමු කළොත් භික්ෂුන් වහන්සේ 15000කට බුදුපුත් සුරක්ෂා රක්ෂණය ලබා දෙන්නට අග්‍රාමාත්‍යතුමා ඔක්තෝබර් 1 වෙනිදා සිට මේක ක්‍රියාත්මක කරන්න කියලා උපදෙස් ලබා දීලා තියෙනවා. ඒ අනුව සාමාන්‍ය හිමිවරුන්ට වසර 3ක කාලයක් සඳහා ලබා දුන් ශිෂ්‍යත්ව 800 දක්වා රුපියල් 700කින් ඉහළ දාන්නට රුපියල් 750ක පැවති ශිෂ්‍යත්ව අරමුදල රුපියල් 10 දක්වා ඉහළ දාන්නට එකඟතාව පළ වී තිබෙනවා. ඊළඟට විහාරස්ථානවල සනීප ආරක්ෂක කටයුතු සංවර්ධනය සඳහා ලබා දෙන මුදල 1,50,000 දක්වා වැඩි කරන්න අවුරුදු 100ක භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් පමණක් ලබා දුන් වෛද්‍ය ගාස්තු හා රැක බලා ගැනීමේ ක්‍රමවේදය වයස් සීමාව අවුරුදු 90 දක්වා පහත තීරණය කර තිබෙනවා. ඊළඟ කාරණාව තමයි ප්‍රසාද් ඡායාරූපයක් තියෙනවා ඊයේ සජිත් ප්‍රේමදාස මහත්මයාට පොතක් දෙනවා. මොකද ප්‍රසාද් මෙතන සිද්ධ වුණේ? මෙතනදී අර මේ මතන්න සම්බුදු ජයන්තිය වෙනුවෙන් නිෂ්පාදනය නිර්මාණය කරපු ග්‍රන්ථයක් තමයි පිළිගැන්වුවේ. මෙහිදී මම හිතන්නේ සුහදව කතා බහ කරා අපි දැක්කා දැන් දේශපාලන වශයෙන්
ප්‍රතිවිරුද්ධ පක්ෂ දෙකක හිටියත් මම හිතන්නේ වගකීමක් අනුව අගමැතිතුමා ආරාධනා කරා මේක පිළිගන්නන්න මේ ග්‍රන්ථය මම හිතන්නේ එතෙන්දී සහභාගී වෙලා ඒ ග්‍රන්ථය පිළිගත්තා. ඊට පස්සේ සුහදවත් කතා බහක් කරා. ඒ වගේම අනිත් කාරණේ තමයි දැන් අර කලින් කියන්නේ හිටියේ දැන් සම්බන්ධන් මහත්මයා කියනවා දැන් අපි විශ්වට විරුද්ධයි කියලා. ඒතකොට සම්බන්ධන් මහත්මයා අයි විශ්වට විරුද්ධ වෙන්නේ කියන කාරණේ අපිට පුදුම වෙන දෙයක් නෑ. මොකද ඌ දන්නවා විශ්වරහ ආපහු මේ ජාතික ආරක්ෂාව ශක්තිමත් වෙනවා. ඒකීභාවය ආරක්ෂා වෙනවා. ජනාධිපති බලතල යනවා. එතකොට තවත් කාරණයක් අගමැතිතුමා කිව්වා චන්ද්‍රසිරි ගජදීර මහත්මයා ගැන. මොකද කොටි සංවිධානයේ ඒක කොටි සමාජිකයින් 13000ක් පමණ පුනරුත්ථාපනය කිරීමේ වගකීම බන්ධනාගාර අමිතවරයා විදිහට චන්ද්‍රසිරි ගජදීර මහත්මයා ඒක කරා. ඒක තමයි අගමැතිතුමා කිව්ව ඉතාම බාරදූර කාර්යයක් කරේ. ඒ වෙලාව යුද්ධය අවසන් වුණාන් පස්සේ මොකද දැන් කොටි සංවිධානයේ පුනරුත්ථාපනය කරේ නැහැ කියලා චෝදනා කරනවානේ දෙමළ ජාතික සන්ධානය. නමුත් ඒකට උත්තරයක් ලබා දීලා තුනමුත් එහෙම පුනරුත්ථාපනය කරාට පස්සෙත් ඔවුන් රැකියාවට යොමු කරා. නමුත් දෙමළ ජාතික සන්ධානය ඒ වගේ දෙයකට දායක වුණේ නැහැ. අනිත් කාරණා තමයි මේ ස්වර්ණාභරණ සම්බන්ධයෙන් සහ මැණික් සම්බන්ධයෙන් අපිට ප්‍රවෘත්තියක් තිබුණා. දැන් ශ්‍රී ලංකාවට ආවේනික මැණික් තියෙනවා. මේ මැණික් වලට විශාල වටිනාකමක් තියෙනවා. ඒතකොට ශ්‍රී ලංකාවේ විශාල මුදලක් උපය ගන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් මම හිතන්නේ කාලයකට පස්සේ තමයි දැන් අවදානම් වෙලා තියෙන වර්තමාන ආණ්ඩුව යටතේ ඔබට මතක ඇති දැන් ඩයනා කුමරියගේ මංගල මුද්‍ර පවා යොදාගත්තේ ශ්‍රී ලංකාවේ මැණිකක්. ඒ දවස්වල ඒක ලෝකප්‍රකට බවට පත් වුණා. නමුත් ඒක දිගටම ගෙනියන්න බැරි වුණා. ඒ වගේ අර විශේෂ අවස්ථාවලදී ශ්‍රී ලංකාවේ මැණික් යොදාගෙන තියෙනවා. ඉන්දියන් සාගරයේ මැණික් කැටය කියන්නේ මුතු කැටය කියලා තමයි ශ්‍රී ලංකාව කියන්නේ. හැබැයි රත්නදීප කියලා කියන්නේ මැණික් හම්බ වෙන නිසා මේ රත්නදීපයේ පිළිබඳ තියෙන අවධානය ලෝක අවධානය මේ මොහොතේදී නැවතත් වැඩි වෙලා තියෙනවා. ඒ තමයි ඉන්දියන් සාගරයේ ලංකාවට නාවික සැතපුම් 38ක් විතර ඈතින් නැවක් අනතුරට පත්වීම නැවේ ගිනිපුපුරු නැවතත් මතුවේ කියලා අද අරුණ පුවත්පත කියනවා. නිවුණු නැවෙන් ගිනිපුපුරු නගී තිස්ස රවීන්ද්‍ර පෙරේරා විස්තරාත්මකව මේ පිළිබඳව සඳහන් කරනවා. ඇයි මේ නැවතවතාවක් නැවෙන් ගිනිදැල් පිට වෙන්න පටන් ගන්නෙ? එන්ජිමේ ඩීසල් පිච්චර ඉර වෙන්න ඕන සම්පූර්ණයෙන්ම ගින්න නිවිලත් දවස් 3ක් විතර යනවා සාමාන්‍යයෙන් එන්ජින් කාමරයට යන්න. යකඩ දියවෙන උෂ්ණත්වය තියෙන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 1500ක් වගේ. ඒ උෂ්ණත්වයට රත් වෙච්ච එකක් ආපහු කොච්චර වතුර දැම්මත් නැවත මතුවෙනවා. විශේෂයෙන්ම දැන් තියෙන සුළංග තත්ත්වයක් එක්ක ආයෙ මතුවෙන්න පුළුවන්. නැව් බඳ රත් වෙලා තියෙන්නේ හුළඟ හමන වේගයෙන්. එතකොට නැවත මතුවෙන්න පුළුවන්. නැවේ බඳේ හීට් එක නගින නිසා ඒක පාලනයට දිගටම වතුර ගහනවා. මේ මෙහෙම සම්පූර්ණයෙන්ම ඉවර වීමට සතියක්වත් ගත වෙනවා කියලා මෙහෙමට සම්බන්ධ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු තිස්ස රවීන්ද්‍ර පෙරේරාට සඳහන් කළ තිබෙනවා. එතකොට දැන් මොකක්ද මේකට කරන්න ඕන විසඳුම? නිව් ඩයමන්ඩ් නෞකාවේ එන්ජින් කාමරයේ ඩීසල් ගිනි ගැනීමට පටන් ගැනීම නිසා දැන් මේ ගින්න එහෙම නැත්නම් නැවත වතාවක් මේ ඩීසල් එන්ජින් කාමරයේ ඩීසල් තියෙන්නේ ඒ ටර්බයින් ආදිය ක්‍රියාත්මක කරන්න. ඒකට මේ ඩීසල් ඉවර වෙන තුරු මේ ගින්න විටින් විට මතුවේ කියන එක තමයි අදහස් කරලා තිබෙන්නේ. එතකොට මේකට විසඳුමක් විදිහට රසායනික පවුඩර් නිසිතැනටම යොදන්න හැකි වුණා නම් ගින්න සම්පූර්ණයෙන්ම මැඩපැත්වන්න හැකියාව තිබුණා. නමුත් හෙලිකොප්ටර් යාන ඒ අසලටම පතිත කිරීම අසීරු බව ගුවන් හමුදාව සඳහන් කරනවා. ඒ රස්නේ සහ සුළඟ නිසා. කොහොම වුණත් ශ්‍රී ලංකා ගුවන් හමුදාව පෙරේදා ඉඳලා රසායනික මලු, ඒ කියන්නේ ඩ්‍රයි කෙමිකල් පවුඩර් එකක් මේකට හෙලන්න පටන් ගත්තා. මේ වෙනකොට කිලෝ 4000ක් විතර යොදලා තියෙනවා. මොකද මුලින් කිලෝ 3000ක් විතර යෙදුවා. ඊට පස්සේ ඊයේත් යොදලා තියෙනවා. මේ අනුව ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක ගෲප් කපිතාන් දුෂාන් විජේසිංහ මහත්මයා අරුණ පුවත්පතට කියලා තියෙන විදිහට මේ වෙනකොට 4000ක් විතර කිලෝග්‍රෑම්ස් හෙලලා තියෙනවා මේ ගිනි නිවීම සඳහා භාවිත කරන රසායනික ද්‍රව්‍ය. ඒ වගේම හෙලිකොප්ටර් දෙකකින් බැම්පි බකට් ආධාරයෙන් වතුර ලීටර් 4,40,000ක් නැව මතට මුදා හැරීම සඳහා කටයුතු කර තිබෙන බව වාර්තා කර සිටිනවා. දැන් නැවේ අනතුර එහෙමයි ස්වාභාවික අනතුරක්. ඒක ස්වාභාවික අනතුරක් නෙවෙයි. හැබැයි ස්වාභාවික තත්ත්වයන් මගින් ඒක තවදුරටත් වර්ධනය වෙනවා. ස්වාභාවික අනතුරකුත් තියෙනවා. ඒ තමයි මුරණ්ඩු කාලගුණය තවත් බැට දෙයි කියලා අරුණ පුවත්පත වාර්තා කර සිටිනවා. මුරණ්ඩු කාලගුණය තවත් බැට දෙයි. ප්‍රදේශ රැසකට අදත් වැසි බස්නාහිර සබරගම මධ්‍යම වැස තවත් වැඩි වෙයි කියලා කියනවා. කොළඹ ගාල්ල කළුතර කෑගල්ල රත්නපුර නායාමේ අවදානමක් පවතිනවා. සාලි කුමාර ගුණසේකරයි වාර්තා කර සිටින්නේ. දිවෙන බොහෝ ප්‍රදේශවලට අද දිනේදීද වැසි ඇතිවන බව කාලගුණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. ඒ අනුව තමයි බස්නාහිර සබරගම මධ්‍යම වයිඹ යන පළාත්වල සහ ගාල්ල මාතර දිස්ත්‍රික්කවලටත් විටින් විට තද වැසි ඇති වෙනවා කියලා සඳහන් කර සිටින්නේ. දැන් ඒ අතරතුර වාර්තා වෙන ඛේදනීය පොතක් මේක කාලගුණේ පිහිසුණුකම කාලගුණේ අකාරුණිකත්වය නෙවෙයි සංවර්ධනය කර විකුණන ඉඩමක් නිසා වෙච්ච
අනතුරක් ඛේදයක් මේ වාර්තා වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන්මයි. කඩුවෙල ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයේ යාබද ඉඩමක හැදුව අනාරක්ෂිත තාප්පය ගීතිකාගේ ජීවිතයේ බිලිගනී ලස්සන මලක් අපරාධ විනාශ වෙලා තියෙනවා. රෑ 11ට විතර තාප්පේ කඩාගෙන අවිල්ලා තියෙනවා. දැන් තමයි මේක ගැන කියන්නේ. එතකොට මේවට අවසර දුන්නේ කවුද? ප්‍රාදේශීය සභාව. මේවට අවසර දුන්නේ කොහොමද? මේවා ප්‍රශ්න තියෙනවා. තවත් මේ වගේ ඕන තරම් ඇති. ස්වාභාවික අනතුරු පිළිබඳව එහෙම නැත්නම් හදිසි අනතුරු පිළිබඳව බොහෝ පුවත් තියෙනවා. අද මව්බිම් පුවත්පත කියනවා බසෙන් බැස්ස මගියා පිටුපසින් ආරියේ හැපි ගින්ගඟට කියලා වාර්තා කර සිටින්නේ ගාල්ලේ අමල් වික්‍රමරත්න සිරුර සොයා මෙහෙයුම් කියලා වාර්තා කරනවා. ඊළඟට බද්දිගම හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීගේ ගෙදර ආයුධ තොගයක් ගින්ගඟේ ඉහත්තාවෙනේ බද්දිගම තියෙන්නේ. බද්දිගමින් ආයුධ තොගයක් හමු වෙනවා. ඒ අනුව ගාල්ලේ අමල් වික්‍රමරත්න වාර්තා කරන විදිහට බද්දිගම ප්‍රාදේශීය සභාවේ හිටපු විපක්ෂ නායකවරයාගේ ගෙදරින් තමයි මේවා හසු වෙලා තියෙන්නේ. සමහරට ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කරන්න ගෙනාපුවා වෙන්න පුළුවන්. පාරමාරු කත හප්පාපලාගේ කොස්සාපල් අත්තරංගුවට ගියලා වාර්තා කරනවා කුමුදු එස් හැන්නදි පාරමාරුනේ පුතා සමගින් කිරිබත්ගොඩ ප්‍රදේශයේ මේ සිද්ධිය වාර්තා වෙන්නේ. මම රෝහලේදී මියයි යතුරුපැදියේ අංකත හඩුවෙන් කොස්සාපල් මාට්ටු කියලා සඳහන් කර සිටිනවා අද මව්බිම් පුවත්පත. ඊළඟට ප්‍රේමලාල්ට පාර්ලිමේන්තු එන්න අධිකරණයෙන් අවසර පත්වීම මැතිවරණ කොමිසම පිළි අරන් කියලාත් මව්බිම් පුවත්පත මුල් පිටුවේ වාර්තා කර සිටිනවා. ඊළඟට මව්බිම් මුල් පිටුවටම යනවා. සමහරට අපේ නිෂ්පාදක කණ්ඩායම ටිකක් මේ වෙද්දි අපහසුතාවයට පත් වෙන්න දෙනවා. මේ මොකද ඉතිරි මිනිත්තු දෙකේ එහෙම් මෙහෙම් තෝරගත්ත වැදගත්ම ප්‍රවෘත්ති ටික ඇදලා උඩට ගන්න නිසා ඊළඟට බිත්තර රටින් ගෙන්නන්න බේකර් හිමියෝ අවසර ඉල්ලති කියලා තියෙනවා. වෙළඳ ඇමතුමාගේ නිල්ලිමක් කරලා තියෙන්නේ. වෙළඳ ඇමතුමා කියලා තියෙන කැබිනට් එකට කියලා තීරණයක් ගන්නම් කියලා. බිත්තර ගෙන්නනවාද එහෙම නැත්නම් කුකුල්මස් සහ බිත්තර නිෂ්පාදනය වැඩි කරන්න අවශ්‍ය පියවර ගන්නවද? මේ ප්‍රේමලාල් මහත්මයාගේ ප්‍රවෘත්තිය ගැන යම්කිසි කාරණයක් කියනවා. මොකද මේ ජනතා පරමාධිපත්‍ය බලය කියන එක අපි නිතරම පාවිච්චි කරපු දෙයක්. මොකද දැන් එතකොට මේ අධිකරණයක් තීන්දුව කරලා තියෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීයෙක් වශයෙන් දියුරුම් දෙන්න පුළුවන් කියලා. ඒකම පාර්ලිමේන්තුවේ කතානායක මහින්දයාප අබේවර්ධන මහත්මයාත් තීන්දුව කරා පාර්ලිමේන්තු මන්ත්‍රීයෙක් වශයෙන් දියුරුම් දෙන්න පුළුවන් කියලා. මේ කාරණා මොකද? මේ දෙකම පිළිරන් තියෙනවා මේ ජනතා පරමාධිපත්‍ය. ජනතාවගේ තියෙන බලය, ඡන්දයිතික තියෙන බලය. ඒ නිසා සියලුම දේශපාලකයන් මේ ජනතා පරමාධිපත්‍ය බලයෙන් තමයි මේ තමන් ඔසවන්නේ. ඒ සඳහා මම හිතන්නේ මේ මෙතන විශාල වශයෙන් සංවාද ලක් වුණා මේ මන්ත්‍රී ධූරය සම්බන්ධයෙන්. නමුත් දැන් පැහැදිලි අද දිනේදී පාර්ලිමේන්තුවේදී දහවල් 1ට පමණ දියුරුම් දීම නිමිතයි කතානායක මහින්දයාප අබේවර්ධන මහත්මයා ඉදිරියේ ඉතින් ජනතා පරමාධිපත්‍ය බලයෙන් සෑහෙන බලයක් ලැබිලා තියෙනවා. ඒ නිසා තමයි සේරම ගරු බුහුමන් සැලකිලි ලැබෙන නිසා ඒක නිහතමානීව පිළි අරගෙන ජනතා සේවය වෙනුවෙන් කැප වෙන කියලා අගමැතිතුමත් කියවනේ නවක මන්ත්‍රීවරුන්ට වැඩමුළුවේදී ඔබ මෙතනින් තියලා තියෙන ජනතාවගේ අවශ්‍යතාවයන් තේරුම් අරගෙන කටයුතු කරන්න කියන එක තමයි අගමැතිතුමා ඉල්ලීම් කරේ. ඒ නිසා මම හිතනවා මෙහිදී පැහැදිලි වෙනවා මේ ජනතා පරමාධිපත්‍යයට තියෙන බලය කෙතරම්ද කියලා. ශිරාන් රණසිංහ මව්බිමට වාර්තා කරනවා ජාතික රෝහලේ හදවත් සත්කම් වලට බෙහෙත් නැහැ කියලා සත්කමකට ගිය හිමිනමකට පිටින් ගේන්න ලයිස්තුවක් දීලා මෙන්න ලයිස්තුවක් තියෙනවා. බොහෝ කාලයක් බලාගෙන ඉන්න ඕනේ. අර පොරොත්තු ලේඛන වේටින් ලිස්ට් එකේ ඉන්න ඕනේ. එහෙමත් ඉඳලා අන්තිම මොහොතේ මේ විදිහට එළියෙන් බෙහෙත් ගේන්න කිව්වන් පස්සේ අසරණ වෙනවා කියලා රෝගීන් මේ වාර්තා කර සිටිනවා අද මව්බිම් පුවත්පත. ඊළඟට අරුණ පුවත්පතට යන්න ලෑස්ති. අරුණ පුවත්පත කාටූන් චිත්‍රයකුත් එක්ක අද්දක උස්සන් මේ ඉන්නේ වැඩබලන පොලිස්පති සිරි වික්‍රමරත්න මහත්මයා මම වැරදි කියලා කියනවා. ඉෂා රත්නකාරය වාර්තා කර සිටින්නේ යනුව වැඩබලන පොලිස්පතිවරයා ලෙස කටයුතු කරන කාලෙදී තමාගෙන් පරිපාලනීය වැරදි සහ අතපසුවීම් සිදු වී ඇති බවට සිරි වික්‍රමරත්න මහත්මයා දේශපාලන පරිගැනීම් පිළිබඳ ජනාධිපති කොමිසම හමුවේදී ඊයේ ප්‍රකාශ කර තිබෙන බව සඳහන් කර සිටින්නේ. ඒ ලලිත් ජයසිංහ යලි සේවයේ පිහිටුවීමේ සිදුවීමට අදාළව තමයි මේ ප්‍රකාශය ඔහු කරලා තිබෙන්නේ. ඉෂා රත්නකාරගේ වාර්තාව ඇතුළු පිටුවකත් සඳහන් කරනවා ලලිත් ජයසිංහ යලි සේවයේ පිහිටුවන්න පොලිස් කොමිසමට නිර්දේශ කරන්න මා සූදානම් කියලා වැඩබලන පොලිස්පති චන්දන වික්‍රමරත්න මහත්මයා දේශපාලන පරිගැනීම් විමසන ජනාධිපති කොමිසම හමුවේ කරපු ප්‍රකාශය වාර්තා කර සිටිනවා. අසාධාරණ කුණා පහුගිය ආණ්ඩුව කාලේදී මම හිතන්නේ ආණ්ඩුව හිටපු එක්තරා අමාත්‍යවරියක් සජාතිපක්ෂයේ අමාත්‍යවරියක් තමයි යාපනයේදී යම්කිසි බලපෑම් කළ ඔහුට සෑහෙන අසාධාරණයක් කරා. ඒ වගේම දැන් වික්‍රමරත්න මහත්තයාත් පිළිගන්නවා තමන්ට යම් වැරදුණයි කියලා. දැන් ඊට කලින් හිටපු පොලිස්පති පූජ්‍ය ජයසුන්දර මහත්මයාත් වැරදි වෙලා
චෝදනා එල්ල වෙලා ඌටත් යම්කිසි ආකාරයක බරපතල චෝදනා කරලා තියෙන නිසා මම හිතන්නේ පොලිස් පොයි ධූරය සඳහා ඊතරම් සුබ නිමිත්තක් නෙවෙයි තියෙන නිසා දැන් හරි වැරදි නිවැරදි කරගන්න වික්‍රමතුංග මහත්තයා කටයුතු කරනවා නම් ඉතාමත්ම හොඳයි. මෛත්‍රී සහ රනිල්ගෙන් වෙනම මුස්ලිම් ජනතාවට පරිපාලනය කරකයක් කිල්ලුව කළ රවුෆ් හකීම් මහත්මයා කරලා තිබුණ ප්‍රකාශයක් ඒක අද අරුණ පුවත්පතත් වාර්තා කර සිටියා. අපි අවධානය යොමු කරනවා පාස්කු කොමිසමේ වාර්තා වෙච්ච කාරණා පිළිබඳව 2015 මහමැතිවරණයට පෙර සහරාන්ගේ ප්‍රතිපත්ති වලට මුස්ලිම් කොංග්‍රසය ඇතුළු පක්ෂ කිහිපයක් එකඟ වුණා. හකීම් මා සමග රෝහලට ගිහින් රිල්වාන්ව බැලුවා. හැබැයි රිල්වාන් සහරාන්ගේ සහෝදරයා කියලා දන්නේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ නැගෙනහිර හිටපු පළාත් සභා මන්ත්‍රී ශිබ්ලි ෆාරුක් මහත්මයා සඳහන් කරනවා 2015 මහමැතිවරණයට පෙර සහරාන් හෂීම් ඉදිරිපත් කළ ප්‍රතිපත්ති මාලාවකට ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය ඇතුළු දේශපාලන පක්ෂ කිහිපයක් එකඟතාව පළ කළ බව නැගෙනහිර හිටපු පළාත් සභා මන්ත්‍රී ශිබ්ලි ෆාරුක් මහත්මයා ඊයේ පාස්කු කොමිසම හමුවේ සටහන් ප්‍රකාශ දී තිබෙනවා. ඒ කියන්නේ 2015 මහමැතිවරණයට කලින් සහරාන්ගේ ප්‍රතිපත්ති වලට මුස්ලිම් කොංග්‍රසය ඇතුළු පක්ෂ කිහිපයක් එකඟ වුණා කියලා මේ කරන ප්‍රකාශයත් එක්ක අපි සූදානම් විරාමය ලබන්න. මේ පොඩි කාරණයක් තියන්න ඕනේ ගැළපෙන නිසා දැන් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය මෙහෙම ඉවත් වෙනකොට පහුගිය කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුව ඉවත් වෙනවා. ඉවත් වෙන්නේ හේතුව තමයි පරිපාලන දිස්ත්‍රික්කයක් ඉල්ලනවා මුස්ලිම් ජනතාව වෙනුවෙන් මහින්ද රාජපක්ෂ මහත්මයා කියන එක දෙන්න බෑ කියලා. මොකද ඒක රටට ගැලපෙන්නේ නැහැ කියලා. ඒ විරසකේත් එක තමයි එකතු වෙලා දැන් ඔහු පිළිගන්නවා මෛත්‍රී මහත්මයා රයිල් මහත්මයා ඔහුට වෙනම පරිපාලන දිස්ත්‍රික්කයක් දෙන්න කැමති නැහැ කියලා. මම ඒක සමපාත වෙන නිසා තමයි මම මේ අවස්ථාවේ මතක් කරන්නේ. මුස්ලිම් කොංග්‍රස් එක එකඟ වුණාලු සහරාන්ගේ ප්‍රතිපත්ති වලට. එතකොට රවුෆ් හකීම් මහත්මයා කලින් පත් කරපු අර කොමිසමේ හිටියා කියලා හොරාගේ අම්මගෙන් පේ නැහුවාදෝ කියලාත් හිතනවා. අපි විරාමයක් ලබනවා. සැප්තැම්බර් මාසේ 8 වෙනිදා වෙච්ච අද දවසේ තමයි ජාත්‍යන්තර සාක්ෂරතා දිනයත්. ලංකාවේ සාක්ෂරතාව 92.5ක්. ඒකිනුත් ගත්තාම පිරිමින්ගේ සාක්ෂරතාව වැඩි කාන්තාවන්ට වඩා. සාක්ෂරතාව කියලා කියන්නේ ලියන්න කියන්න පුළුවන් හැකියාව විතරක් නෙවෙයි, තමන්ගේ ප්‍රජාවගේ යහපත වෙනුවෙන් ක්‍රියා කරන්න ඉදිරියට පැමිණීමේ හැකියාව කියලා තමයි දැන් අලුතෙන්ම යුනෙස්කෝව හඳුන්වන්නේ. ඒ අනුව ගෙදර කුණු ටික හරියට කළමනාකරණය කරගන්න එකත් සාක්ෂරතාවට අදාළයි. අද අරුණ පුවත්පත 15 වෙනි පිටුවේ ලස්සන සිරස්සලයක් එක ගේන වටින මාතෘකාවක් කුණු දෙන්නයි පැලගන්නයි පොලටයි ආවේ කියලා. මේ අනුව මේ ඔලබඩුව මීගොඩ හබරකඩ වීදියගොඩ කහතුඩු හෝමාගම මුරගහයන වගේ නගරවල හරි සාර්ථකව මේක තියෙනවලු. ජනතාව තමන්ගේ ගෙදර එකතු වෙන කුණු ටික කුණු පොලට ගේනවා. එතකොට කිලෝ 10කට වඩා වැඩියෙන් කුණු ගෙනාවොත් පැලයකොත් නිකන් හම්බ වෙනවා. ගෘහණියන්, ප්‍රජා සංවිධාන, පාසල් දරුවන්, දෙමව්පියන් මේකට ඉතාම කැමැත්තෙන් එකතු වෙනවලු. ඇතැම් පාසල් දරුවන් කසල ගෙනවිත් රුපියල් 3000 4000 උපයාගත් අවස්ථාද ඇත කියලා අපි වාර්තා කර සිටිනවා. මේ වගේ ප්‍රවණතා තවදුරටත් ඔන්න කුණු පොල අනුගේ කුණු අවසන් නැතුව ඉස්සරහට ගෙනියනවා නම් හොඳයි. ඊළඟට කඩලාන රකින අපේ පිළිවෙත කියලා. මොකද අද අරුණ පුවත්පත වාර්තා කර සිටියා කිරින්දෙත් කඩලාන රක්ෂිතක් නැත්නම් කඩලාන විනාශ කළා ඩෝසර් කරලා තියෙනවා කියලා. කාලය නොතිබිච්ච නිසා ඉදිරිපත් කරන්න බැරුණා. කොහොමුණත් කඩලාන පරිසර පද්ධතිය සංරක්ෂණය හා තිරසර භාවිතය පිළිබඳව ජාතික ප්‍රතිපත්තිය අද ප්‍රකාශයටපත් කිරීමට නිමිත බව පරිසර අමාත්‍ය මහින්ද අමරවීර මහත්මයා සඳහන් කරනවා. මේ ප්‍රතිපත්ති ප්‍රකාශය මගින් දැනටමත් අපසතු කඩලාන සම්පත් රැකගැනීම වගේම මේවා ආර්ථික සම්පත් විදිහට වර්ධනය කර ගැනීම පිළිබඳව අවධානය යොමු කරන බව තමයි සඳහන් කර සිටින්නේ. අපිට ඉස්සරහට මේ පිළිබඳ කතිකාවතක යෙදෙන්න පුළුවන් වෙයි. අපි කාටුන් බලන්න කලින් චරිත් අබේසිංහ තරණ නිර්මාණකරුවා අද දිනමින රස මංජරියට කරන ප්‍රකාශය උපුටා දක්වනවා. ඒ තමයි මට ඕන වෙනසක් කරන්න. ඒ අනුව තමයි මියෙන නොමියෙන ජීවිතයක් යන පෙරදැරිව සෑම සෙනසුරාදා සහ ඉරිදා රාත්‍රී 8ට ස්වාධීන රූපවාහිනියෙන් සත්‍ය ටෙලිනාට්‍ය විකාශය වෙන්නේ. ඒ අනුව ඔහු සඳහන් කරනවා මේ ක්ෂේත්‍රයට අලුත් අය එකතු කරගන්න ඕනේ. එතකොට අපත් අලුත් වෙනවා, ක්ෂේත්‍රයත් අලුත් වෙනවා. ඒක තමයි කළ යුතු හොඳම දේ. ටෙලිනාට්‍යයේ හැඩය මෙහෙමයි කියලා හැඩයක් අපිට දෙන්න බෑ. අංක 1ට අපි තේරුම් ගත යුතුයි අන්නේ කාරණාව. හැබැයි ස්වාධීන රූපවාහිනිය ටෙලිනාට්‍යයේ හැඩය මෙන්න මෙහෙම විය යුතුයි කියලා යෝජනා කර සිටිනවා. සංසාරාරණ්‍ය අසබඩ නැත්නම් තනමල්විල කොල්ලෙක් සහ සත්‍ය. ඒ වගේම මේ ටෙලිනාට්‍ය මාලාව ඔස්සේ අපි කාටුන් බලමු. මේක සංගීත පුටු තරගයක් වගේ තමයි. හැබැයි මේ ජාතික ලැයිස්තු පුටු තරගය සිරිකොතේ තියෙන්නේ. කැසට් එක දාලා තියෙනවා. 3යි 6යි 6 දෙනෙක් වටේ දුවනවා. කවුරු හරි හැමෝම දැන් හති දානවා. රනිල් ක්‍රමසිංහ මහත්තයා බලාගෙන ඉන්නවා. මේ කට්ටියට හති වැටුණාන් පස්සේ මට ඇවිල්ලා පුළුවන් පුටුවේ වාඩි වෙන්න.
මෙන්න සිරිකොත පක්ෂ මූලස්ථානයේ 77 වෙනි සංවත්සර එක්සත් ජාතික පක්ෂය සමරන කොට 8 දෙනෙක් ඉන්නවා. හැබැයි කකුල් විතරයි පේන්නේ. මූණ වහගෙන ඉන්නේ පැලැස්තර දාපු මේ අලියාට අනුව හදපු රෙද්දකින්. ඒකෙන් පේනවා කවුද මේ ඉන්න 8 දෙනා කියලා සමහර වෙලාවට හොයාගන්නත් පුළුවන්. 74 වෙනි සංවත්සර එක්සත් ජාතික පක්ෂය. උරේරට පේන විදියට බරපතල සාකච්ඡාවක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැවැත්වෙනවා. මොකක් පිළිබඳවද? 20ට සහාය දෙන විදිය ගැන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනම සාකච්ඡා කරන්න යනවලු බං. උස්සන්නේ දකුණු අතද වම් අතද කියලා සර්. ඒක ගැන වෙන්නේ නැති. මෙන්න දිනමින පුවත්පතට දර්ශනගේ 4 වරන් මැකෝ ඉන්නවා. 2020 අලුත් දේශපාලන පක්ෂ 150ක් තියෙනවා බං කියලා දැන් කියනවා. දේශපාලන පක්ෂද නැත්තම් ශ්‍රීවිල් පක්ෂද බොස් කියලා අහනවා සදෙක් මැකෝගේ. අලුතෙන් පක්ෂ 161ක් විතර ඉල්ලීම් කරලා තියෙනවා කියලාත් වාර්තා වෙනවා. ඊළඟට ලංකාවේ සමහර දේශපාලන පක්ෂ රුපියල් 2.36 ලක්ෂයකට තලි වුණා කියලාත් වාර්තා කර සිටියා. අපි සූදානම් රංචගොඩ ළමයා කියන කවි දෙකෙන් අද උදේ පුවත් සිරස්තල වලින් සමුගන්න. ඊළාම් ව්‍යාපෘතියේ läගගෙන සිටින මෙරට නොරට සට්ටඹි ආදරය දිනු. සට්ටඹි කියලා කියන්නේ ඔය සට්ටම් හෝදන කෙනානේ. මෙරට නොරට සට්ටඹි ආදරය දිනු. යස්මින් සුකා ගෙතු තව බොරුවක් හෙළිවී සමාවගෙන හමුදා නිලදරුවෙකුගෙන් අච්චර මැරුණ මෙච්චර අතුරු දහන් ඊළාම් යුද්ධයේ අවසන් දින කීපයේ කියමින් මෑ නිතර කියනා ගණන් හිලව් මේ වාගේම කෙප්ප වෙන්නට බැරිද? එතකොට යස්මින් සුකාගේ අර ඉලක්කනුත්තර දෙන්න බැරිද කියලා තමයි රංචගොඩ ළමයාට කට කහනවට හිතෙන්නේ. අපි සූදානම් අදට සමුගන්න. ඔබට ප්‍රාර්ථනා කරනවා නිරුපද්‍රිත සහ නිරෝගීමත් දවසක්. ආයුබෝවන්.